පළමුවෙනි වීඩියෝ එක අන්තිමේදී ජේම්ස් කවුරු හෝ ප්‍රාණ ඇපයට ගත්තා වගේම ට්‍රැවිස් කියන මේ පුද්ගලයා ජේම්ස්ට තවදිනය කළ ආකාරයත් ඔයාලට මතක ඇති. ඉතින් අන්න එතන ඉඳලා මොකද්ද උනේ කියලා සම්පූර්ණ කතාව මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු. ජේම්ස් අල්ලගත්ත ට්‍රැවිස්ට ජේම්ස් ගැන තිබුණේ ලොකු සැකයක්. සිගරට් එකක් බොන්න ට්‍රැවිස් මාස්ක් එක ගලවපු වෙලාවේ ජේම්ස් දකිනවා ට්‍රැවිස්ගේ ශරීරයේ තිබුණු වෙඩි වැදුණු තුවාල. මිනිහා බොහොම අසාධ්‍ය තත්ත්වයෙන් තමයි හිටියේ. මේ වෙලාවේ ජේම්ස් ආලෝ ගැනත් මේ අద్භූත නිල් ඉර ගැනත් ට්‍රැවිස්ට කියන්නේ ඔහුට මේ ගැන විශ්වාසයක් ඇති වෙයි බලාපොරොත්තු වෙනවා. ජේම්ස්ගේ කතාව සාවධානයෙන් අහන්න හිටපු ට්‍රැවිස් ජේම්ස් ගැන විශ්වාසයක් ඇති වූ නිසාද ඔහු මෙතනට ආපු ආකාරය ගැනත් ජේම්ස් එක්ක බෙදා ගන්නවා. ඊට පස්සේ අපිව ගෙනියන්නේ ට්‍රැවිස් මුලින්ම මැට්නෙබ් මුණ ගැහුණු ඒ අතීත කතාවට. තුවාල වූ මේ පුද්ගලයා නැතිනම් ට්‍රැවිස් කියන්නේ බාර් එකක වැඩ කරන බාර් ටෙන්ඩර් කෙනෙක්. එයා තමයි මැට්නෙබ්. බීලා හොඳටම සුව වෙච්ච වෙලාවක මැට්නෙබ් අභ්‍යවකාශයේ ඉඳලා එන පිටසක්වල ජීවින් සහ නොපෙනෙන මර උගුලක් ගැන අනිත් අයත් එක්ක කතා කරනවා. ඒත් මේ මිනිස්සු මැට්නෙබ්ව දකින්නේ පිස්සෙක් ගානට. මෙයාලා මැට්නෙබ්ට hina වෙනවා. මේ වෙලාවේ මැට්නෙබ් අතේ තියෙන කැලලක් පෙන්නනවා සාක්ෂියක් විදියට. ඔහු කියන්නේ මේක පිටසක්වල ප්‍රහාරයක් නිසා සිදුවක් බවයි. මේ වෙලාවේ බීලා වැඩි වෙලා පිස්සු කියවනවා කියලා බාර් එකේ අයිතිකාරයා ට්‍රැවිස්ට කියනවා මැට්නෙබ්ව ගෙදර ගිහින් දාන්න කියලා. ඉතින් අතරමඟදී ට්‍රැවිස් කැලල සහ මර උගුල ගැන මැට්නෙබ්ගෙන් විමසනවා. මැට්නෙබ් කියන්නේ ඒක කිසි දිනක දැක නැති තේදිනු පාට ජීවි ශක්ති ප්‍රභාවයක් බව. ඒක ළඟට ගියොත් ක්‍රමිනාලෝකයට ඇදී යනවා වගේ ඒ වෙතට වසංග වෙලා ඒ වෙත ඇදී යන බවත් ඔහු කියනවා. ඒ අතරතුර ට්‍රැවිස් මැට්නෙබ්ව ගෙදරට ගෙනත් දානවා. මේ සිදුවීමෙන් පස්සේ ට්‍රැවිස් මැට්නෙබ් සමග වැඩිපුර කාලය ගත කිරීමට පටන් ගන්නවා. මැට්නෙබ් කියන්නේ සක්වලයින් උල්කාපාත හරහා පෘථිවියට පැමිණෙන බව. මෙලෙස පැමිණෙන සක්වලයින් කොටස් දෙකක් සිටින බවත් එක කොටසක් හාබින්ගර් ලෙස හඳුන්වන බවත් ඔහු කියනවා. මොවුන් මිනිසුන්ට හානිදායක නොවන හොඳ සක්වලයින් බව තමයි ඔහු කියන්නේ. අනිත් කොටස ඇසසීන් නැත්නම් ඝාතකයින් වන අතර ඔවුන් අති භයානක මිනිමරුවන් වෙනවා. මොවුන් මිනිස් සිරුරු අත්පත් කරගෙන ඔවුන්ව පාලනය කිරීමට පටන් ගන්න බවත් මැට්නෙබ් මේ වෙලාවේ කියනවා. මේ විදිහට පොළොවට පැමිණෙන හොඳ සක්වලයින්ව කලින් කිව් ඝාතක සක්වලයින් විසින් දඩයම් කරන බවත් ඔහු පැහැදිලි කරනවා. ටික දවසකින් ට්‍රැවිස්ට තවත් කෙනෙක් අඳුන ගන්න ලැබෙනවා. ඒ වෙන කවුරුත් නෙවෙයි අපි කලින් වීඩියෝ එකේදී අපට හමු කර්නල් ඔල්සන්. ට්‍රැවිස් වැඩිකල් නොගිහින්ම මේ දෙන්න සමග එකතු වෙලා ඉලක්කයට වෙඩි තියන්නත් පුරුදු වෙනවා. මෙයාලා හැම විටම පුහුණුම් වලදී ඉලක්ක ලෙස භාවිතා කළේ තම තමන්ගේම පින්තූර. ඒකට හේතුව වුණේ ඝාතක පිටසක්වලයා ආවේශය වන්නේ මිතුරෙකුට වුණත් ඔහු මරා දැමීමට පුහුණු වීමටයි. මෙතනදී ඔල්සන් ඔහු පොලිස් නිලධාරියෙකු බව තහවුරු කළත් දැන් ඔහු ඉවත් වී ඇති බවත් පවසනවා. මෙතනදී මැට්නෙබ් කියන්නේ මේ පිටසක්වලයෝ හරියට විනාශ කිරීමට අපහසු බවයි. වෙඩි තැබීමෙන් මිය යන්නේ වාහකයා පමණක් වන අතර පිටසක්වලයා තවත් කෙනෙක් තුළට ඇතුළු වන බවත් මැට්නෙබ් කියනවා. මෙතනදී මේ රියලිස්ටම් කාන්තාවගේ ෆොටෝ එකක් පෙන්නලා මැට්නෙබ් කියන්නේ මේ කාන්තාවට ඝාතක පිටසක්වලයෙකු ආවේශී ඇති බවට ඔවුන් සැක කරන බවයි. කැරෝල් සහ මයිලෝ කියන තමාගේ මිතුරන් දෙදෙනා වසර දෙකක් තිස්සේ ඇය ගැන විපරමින් සිටි බවත් සති දෙකකට පෙර ඇය සැබවින්ම ක්‍රියාශීලී වන තෙක් ඇයගේ දිනචර්යාවේ කිසිදු වෙනසක් නොවූ බවත් ඔවුන් සොයාගෙන තිබුණා. ඇය පිස්තෝලයක් දෑත් බැඳ දමන සිප් ටයිස් ආදිය මිලදී ගැනීමෙන් අදහස් වෙන්නේ ඇය හොඳ පිටසක්වලයෙකුගේ පැමිණීම සහ ඔහුව දඩයම් කිරීම සඳහා සූදානම් වන බවයි. කෙසේ වෙතත් ට්‍රැවිස්ට මේ පිටසක්වලයෝ ගැන කතාව තවමත් වැඩි විශ්වාසයක් නැති බව මැට්නෙබ්ට කියනවා. ඒ නිසා මැට්නෙබ් තම දියණියට හොඳ පිටසක්වල ජීවෙක් ආවේශී වූ ආකාරය පිළිබඳ කතාවක් ඔහුට කියනවා. ඒ අනුව වසර 10කට විතර කලින් මැට්නෙබ්ගේ දුව කැලේ ඇවිදින්න ගිහින් තියෙනවා. මෙතනදී ඇයට හොඳ පිටසක්වලයෙකු තුල් වී තියෙනවා. ඇය ආපහු වෙනකොට වෙනස්ම පුද්ගලයෙකු ලෙස තමයි ඇවිල්ලා තිබුණේ. ඒත් ඒ වෙනකොටත් ඇයව දඩයම් කරන්න උගුල ක්‍රියාත්මක වී තිබූ බවත් මැට්නෙබ් පවසනවා. දුවව සුව කරන්න හැම දෙයක්ම ඔහු සිදු කර තිබුණා. ඒ එකක්වත් සාර්ථක වෙලා තිබුණේ නැහැ. ඉතින් එක දවසක් EMT ඇඳුමක් ඇඳගත් කෙනෙක් ඇයට උදව් කරන්න කියා ඇවිල්ලා තියෙනවා. ඒත් ඇත්තට ඔහු ඝාතක පිටසක්වලයෙක් ආවේශී කෙනෙක්. ඔහු ඇවිත් දේදුණු දියරේ ඇයට පවා තියෙනවා. ඊට පස්සේ ඔහු ඇයව නිල් ඉරි සීමාවෙන් පිටතට අරගෙන ගිහින් මැට්නෙබ් ඔවුන් පසුපස යාමට උත්සාහ කළත් රේඛාවේදී ඔහුගේ අත තුවාල වී තියෙනවා. පසුදා උගුල අතුරුදහන් වී තිබූ අතර දියණියගේ මල සිරුර කුණු කූඩයක තිබී ඔහුට හමු වෙලා තියෙනවා. මැට්නෙබ් හිතන්නේ නිල් ඉරි සීමාවෙන් පිටතදී
දියණිය තුල සිටි සක්වලයාව තවත් කෙනෙකුට මාරු කරවා තම දුවව මරා දමා ඇති බව. මේ වෙලාවේ මැග්නප් ට්‍රැවිස්ට දේදුණු දියර සහිත මාලයක් ලබා දෙනවා. ට්‍රැවිස් අහන්නේ මම මොකද්ද දැන් කරන්න ඕනේ කියලා. මැග්නප් කියන්නේ එහෙට වැඩක් තියෙනවා. ඔයාට තියෙන්නේ කාර් එක ගලවන්න විතරයි කියලා. පහුවදා තුන්දෙනාම කාර් එකට වෙලා හිටියේ හොඳ සෝදිසියෙන්. ටික වෙලාවකින් වෑන් එකක් මෙතනට එනවා. ඒක අතරමඟ නතර කර කළු බල්ලෙකු වනාන්තරයට මුදා හරිනවා. පළවෙනි වීඩියෝ එක බැලුවනම් මේ බල්ලා කවුද කියලා ඔයාලට මතක් වෙයි. එතන හිටියේ මේරියා බව ෂුවර් කරගත් කට්ටිය වෑන් එක පස්සේ හොර රහසේ ගියේ මීට කලින් අපි කතා කරපු නවාරෝගයේ ගෙදරට. එහිදී කාමන්ට ආවේශී වී ඇත්තේ හොඳ පිටසක්වලෙක් බව වහම අඳුන ගන්නවා. මේරියා පවුලේ සමග නිවසට ඇතුළු නිසා වෙති දෙන ඔවුන් පසුපස යාමට වෙස් මුහුණු පැලඳ ගන්නවා. මැග්නප් ජනේලයේ අසල ලකුණක් තබා තටාකේ සූදානම් කරන ලෙස ට්‍රැවිස්ට පවසනවා. පස්සේ ඔල්සන් සහ මැග්නප් ආයුධ සන්නද්ධව නිවසට කඩා පනිනවා. ඒ අතර ට්‍රැවිස් මෝටර් රථයෙන් ළමා තටාකයක් ගෙන ඒක වතුරෙන් පුරවනවා. මේ වෙලාවේ ගේ ඇතුලේ ලොකු සටනක් සිදුවන බව ඔහුට දැනෙනවා. ටික වෙලාවකින් බල්ලන් සමග මිනිහෙක් එදරින් එළියට එන අතරේ මේරියා ඔහුට වෙඩි තබනවා. පස්සේ සිලෝ වෙතට යන මේරියා දෙදුණු දියරයක් බිමට වත් කරනවා. ඒ අතරේ මැග්නප් නිවසින් පිටතට පැමිණි අත් බැඳ තිබූ කාමන්වත් අරගෙන ඒත් අවාසනාවන්ත විදිහට කාමන් ඔහුගේ ග්‍රහණයෙන් මිදී වනාන්තරයට පැනලා යනවා. ඊට පස්සේ මැග්නප් දකින්නේ පුදුම දෙයක්. සිලෝවේ තිබූ ද්‍රව්‍ය ගසක් දක්වා වර්ධනය වීමට පටන් ගන්න අතර මේරියා උගුල අටවන බව මැග්නප් පහම වටහා ගන්නවා. ඒ නිසා ඊළඟ පියවරට ඔහු මෝටර් රථයෙන් පිට වෙන්නේ ට්‍රැවිස්වත් එතනම අතහැරලා. දැන් ට්‍රැවිස් උඩරිම බය වෙලා තමයි ඉන්නේ. ටික වෙලාවකින් ට්‍රැවිස් ළඟට එන මේරියා මිනිමරු පිටසක්වලයව ට්‍රැවිස් වෙත මාරු කරනවා. මේන් ආසාදිත වන ට්‍රැවිස් මේරියාට පහර දෙන්න උත්සාහ කරද්දී පියවි සිහියට ආපු මේරි ඔහුට දෙවරක් වෙඩි තබනවා. ඒත් සැනකින් ට්‍රැවිස් ගහන පොළු පහරකින් මේරියාත් මිය යනවා. දැන් ට්‍රැවිස්ට ගොඩාක් අමාරුයි. ඔහු ඉන්නේ ලේ පෙරාගෙන. මේ වෙලාවේ එළියට ආපු ඕල්සන් ට්‍රැවිස්ට උදව් කරන්න උත්සාහ කළත් සිදු වෙන්නේ මිනිමරු පිටසක්වලයා ට්‍රැවිස්ගෙන් ඕල්සන් වෙත මාරුවීම පමණයි. ඊට පස්සේ තමයි ඕල්සන් දේදුණු දියරේ පානය කරන්නේ. දැන් ඔයාලට තේරෙනවා ඇති පළමු වීඩියෝ එකේ ඕල්සන් කොහොමද නිල් පාටේර ක්‍රොස් කළේ කියලා. ට්‍රැවිස් පණ එපා කියලා දුවන්නේ කාමන්ගේ ගෙදර පහළ තට්ටුවට. අන්තිමේදී ජේම්ස් හමුවන තුරුම ඔහු හිටියේ මේ බිම්මහලේ තමයි. ට්‍රැවිස් ජේම්ස්ට ඔහුගේ කතාව අවසන් කරලා පැහැදිලි කරන්නේ උගුල නැවැත්තිය හැකි එකම පුද්ගලයා ඒක සාදපු පිටසක්වලයා බවයි. මේ වෙලාවේ ජේම්ස් ඔහුව නිදහස් කරන ලෙස බැගෑපත් වෙනවා. ඉතින් මේ වෙලාවේ ට්‍රැවිස් තමන් ළඟ තිබූ පිහියක් ජේම්ස් වෙතට විසි කරනවා. ඊට පස්සේ වේදනාව දරා ගන්න බැරිව මරුවා පෙනි දුක් විඳින්න උන ට්‍රැවිස් තමන් අතේ තිබුණු තුවක්කුවෙන් එයාටම වෙඩි තබා ගන්නේ ජේම්ස්ට හිතා ගන්නවත් බැරි විදියට. පස්සේ ජේම්ස් කෙලින්ම ගිහින් සිලෝ එකේ දොර අරිනවා. මේ වෙනකොට රූබන් හිටියේ ඇතුලේ හිර වෙලා. ඒත් ඇරපු දොර සැනකින් වැහෙන්නේ රූබන්ට එළියට යන්න බැරි වෙන්න. රූබන් කියන්නේ මට මේක යන්න දෙන්නේ නැහැ. ඒක මට ලන් වෙනවා කියලා. ඉතින් මේ වෙලාවේ ජේම්ස් කොහොමාරි පොරවක් හොයාගෙන කොටලා බිත්තියේ ලොකු සිදුරක් ඇති කරලා රූබන්ව එළියට ඇදලා ගන්නවා. පස්සේ දෙන්නාම ආශ්‍රයන් පිට නැගිලා වනාන්තරයට ඇතුළේ ඉන්නේ මේකට මොකද කරන්න කියලා කතා වෙන ගමන්. ඒ අතරමඟදී ඔවුන්ට තුවාල වී සිටි මැග්නප් සමග සිටින දරු පිරිස මුණ ගැහෙනවා. මේ අතර මැගී හිටියේ එලන්ගේ හිසට බේත් දාන ගමන්. ඇයි දන්නේ නැහැ එලන් වාහකෙක් වෙලා කියලා. එලන් තුල ඉන්න කාතක සක්වලයා මැගීට මාරු වෙන්න තමයි උත්සාහ කරන්නේ. වැලේරියා තමන්ගේ පවුල් නැවත පැමිණෙන බව මැගීට කියන්න ආපු නිසා මේකට බාධා ඇති වෙනවා. ඔවුන් මැග්නප්වත් අරගෙන තමයි ගෙදරට එන්නේ. මෙතනදී මෙරිල් මැග්නප්ට ප්‍රතිකාර කිරීමට මැගීට උදව් කරන අතරේ ආලෝ පවසන්නේ ඔහු හොඳ අයෙකුගෙන් කෙනෙකු බවයි. මේ වෙලාවේ ඩොනල්ඩ් ජේම්ස්ට ඕල්සන් ගැන සෑම දෙයක්ම අකුරක් නෑර කියනවා. ඕල්සන් මැරී සිටි විදිහත් අවසාන වශයෙන් ඔහු අසල සිටි කෙනා දෙස බලද්දී දැන් ඔවුන් ට්‍රැවිස්ගේ කතාව දන්න නිසා ඝාතකයා දැන් ඉන්නේ එලන් තුල බව ජේම්ස්ට තේරුම් යනවා. මේ අතර නික්ලස් ඔහුගේ දෙමාපියන්ට සිදු සියලු දේ පවසනවා. දේදුණු දියර පාජනයේ බිඳුණු ආකාරයත් ඔහු විස්තර කරනවා. මේක අහපු ගමන් රූබන් නික්ලස්ගෙන් ඉල්ලන්නේ තමාව සිද්ධිය වූ ඒ ස්ථානයට එක්කගෙන යන ලෙසයි. කාරදරේ නිසාම නික්ලස් ඔහු එතැනට එක්කගෙන යනවා. ගමනට මුළු පවුලම එකතු වෙලා වනාන්තරය හරහා ගමන් කරන අතරතුර රූබන් වැලේරියා ජේම්ස් සමග ඇති සම්බන්ධය දන්නා බව පවසනවා. මේ වෙලාවේ වැලේරියාව සමාවෙලා හඬා වැටෙන අතරේ දැන්නේ අවසන් නීති බව පවසනවා. මේ කතාවට බාධා කරන්නේ නික්ලස්. බලද්දී ඔහු දේදුණු දියරේ සහිත කැඩුණු භාජනය හොයාගෙන
රූබන් තියරේ දැක වශී වෙනවා වගේම වෘකයෙකු ඔවුන් දෙසට කොරවන තෙක්ම ඔහුට එයින් ඇස් එළියට ගන්න වෙන්නේ නැහැ. මේ වෙලාවේ සියලු දෙනාම වෘකයාට බහින් පසුබසින අතර වෘකයා දීරේ බොන්න පටන් ගන්නවා. මේ වෙලාවේ රූබන්ගේ නියමෙන් නික්ලස් වෙඩිල්ලක් තබන අතර වෘකයා කිසිදු අනතුරක් නොමැතිව සීමාව තරණය කරන්නේ තිදෙනාවම පුදුමයට පත් කරමින්. මේ අතර නික්ලස් කටු සටහන් සහිත මැග්නබ්ගේ දිනපොතක් සොයා ගන්නවා. ඊළඟට අපිව අරගෙන ඉන්නේ මැගීගේ ගෙදරට. මේ වෙලාවේ ආලෝ අම්මටයි අක්කටයි කියන්නේ බොහෝ මිනිසුන් තුල සැඟව ඉන්න මිනිමරු පිටසක් වලින් හෙවත් ඝාතකයන් අවදි නොකරන යන්ත්‍රයක් සොයා ගැනීම හාබින්ගර්ගේ මෙහෙයුම වන බවයි. ඒ වගේම ඝාතකයන් ආක්‍රමණය කර සූදානම් වන බවත් ඔහු කියනවා. මේ කතාබහ අස්සේ නොසිතූ ලෙස මැග්නබ් නැගී සිටින්නේ පිස්තෝලයකුත් අතට අරගෙන. ඔහු කියන්නේ ආක්‍රමණයෙන් බේරෙන්න පුළුවන් එකම බලාපොරොත්තුව ආලෝ තුල ඉන්න හාබින්ගර් බවයි. ඒ නිසාම දරුවව ආරක්ෂාව පිණිස තමා සමග එවන ලෙසත් ඔහු බල කරනවා. ඒ කොර රහසේ ඩොනල්ඩ්ගේ දැනුම් දීමෙන් ජේම්ස් මෙතනට පැමිණෙන අතර සිදුවන්නේ ලොකු වාදයක්. හදිසියෙම ඩොනල්ඩ් ඇතුළට පැමිණීමත් සමග මැග්නබ් ඔහුට වෙඩි තබනවා. ඒ වාසීන් ජේම්ස් මැග්නබ් සමග සටනකට පැටලෙනවා. ඒත් මේ වෙලාවේ මැග්නබ් පහසුවෙන්ම ජේම්ස් තල්ලු කරලා වනාන්තරයට පලා යනවා. මැගී වහම ඩොනල්ඩ් පරීක්ෂා කරන අතර ඔහු ඇතුළතින් වෙඩි නොවදින ජැකට්ටුවක් පැළඳ සිටි නිසා ඔහු බේරෙනවා. මේ වෙලාවේ හැමෝම හොයන්නේ එලන්ව. මොකද දැන් ඝාතකයා ඉන්නේ ඇතුළ නිසා. ඒත් හැම අස්සක් මූලක් නෑරම සොයා බැලුවත් එලන් නිවස තුල සිටියේ නැහැ. රාත්‍රිය වන විට ජේම්ස් සහ ඩොනල්ඩ් වනාන්තරයේ සෙවීම ටිකටම කරගෙන යනවා. අනිත් සියලු දෙනාටම නිවසේ රැඳී සිටින ලෙසයි ඔවුන් උපදෙස් දෙන්නේ. ඒ මොහොතේ රූබන්ගේ පවුලත් ආපහු මෙතනට එනවා. ඉතින් ජේම්ස් ඔවුන්ට මේ සියල්ල පැහැදිලි කරනවා. පසුව රූබන් සහ වැලේරියාත් සෙවීමට එක්වන අතර නික්ලස් නිවස ඇතුළට යවනවා. ටික වේලාවකින් මැගීට යම් ශබ්දයක් ඇහිලා පරීක්ෂා කිරීම සඳහා පහළට ගිය නමුත් කිසිවක් සොයා ගැනීමට ඇයට හැකි වෙන්නේ නැහැ. මේ අතර රූබන් කරාජයේ සෝදිසි කරන අතර වැලේරියා එලිමහනේ බලා සිටින්නේ කවුරුන් හෝ ඇය පිටුපසින් ගමන් කරන බව නොදැනයි. ජේම්ස් මැගීගේ සායන ඇතුළත සෝදිසි කරන වෙලාවේ අශ්වගාලේදී ඩොනල්ඩ් ව්‍යාකුල වී සිටින එලන්ව සොයාගනු ලබනවා. පසුව සියලු දෙනාම විසිත කාමරයට රැස් වෙනවා. එලන් පවසන්නේ ඝාතකයා තමා හැරගොස් ඇති බව ඇය සිතන බවයි. එයින් අදහස් වන්නේ ඝාතකයා දැන් තවත් කෙනෙකුට මාරු ඇති බව. දැන් කාටවත් කිසි කෙනෙක් විශ්වාස නැහැ. ඝාතකයා ඉන්නේ කා තුලද කියන එක හැමෝටම ප්‍රහේලිකාවක්. මෙතනදී නික්ලස් මැග්නබ්ගේ දිනපොතෙන් සොයාගත් විශේෂ කරුණක් ඔවුන් සමග බෙදා ගන්නවා. දිනපොතේ සටහන් අනුව ආසාදිත මිනිසෙක් දියේ ගිලි මිය යාමට සලස්වා ඝාතකයෙකු තාරකයාගෙන් ඉවත් කළ හැකි. මේ වෙනකොට මැග්නබ් හිටියේ කැලේ ඇතුලේ. ඔහුට සීමාව පසු කිරීමට අවශ්‍ය වුණත් ඒක කළ හැකි වෙන්නේ නැහැ. මේ වෙලාවේ ඔහුට මතක් වෙනවා ජේම්ස් ට්‍රැවිස් ගැන කියපු කතාව. ඒ නිසා ඔහු කෙලින්ම යන්නේ නවාරෝගේ ගෙදරට. පස්සේ ට්‍රැවිස්ගේ මල සිරුවෙන් දේදුණු දීරේ සහිත මාලය ඔහු අරගන්නවා. මේ අතර මැගී ඉන්නේ ලොකු කල්පනාවක. ඇය ජේම්ස් නවාරෝ ගෙදරින් ගෙනාපු ට්‍රැවිස්ගේ උපදෙස් පත්‍රිකාව හොඳින් කියවනවා. මේ වෙනකොට හැමෝම ඉන්නේ හරිම පීඩනයෙන්. මොකද කාටවත් කාවවත් විශ්වාස කරන්න බෑ. මේ අතරේ ජේම්ස් සහ ඩොනල්ඩ් එකතු වෙලා ලොකු ගින්නක් ඇති කරන්නේ නිල් ඉරි සීමාවෙන් පිටෙන මිනිස්සුන්ට පණිවිඩයක් දෙන්න. ඒත් රූබන් නම් මේක අනුමත කරන්නේ නැහැ. ඒ නිසා ඔහු එතනින් පිට වෙන්නේ මේක හරි මෝඩ වැඩක් කියාගෙන. ඩොනල්ඩ් ඔහු පස්සෙන් යන්නේ රූබන් මොකද්ද කරන්න යන්නේ කියලා සැක සහිතව. මේ අතරේ මැගී උපදෙස් පත්‍රිකාවත් අරගෙන ජේම්ස් ගාවට එන්නේ කිසි කෙනෙක් දිය ගිල්ලා මරා දැමීම අනුමත කළ නොහැකි බව කියමින්. මේ වෙලාවේ ජේම්ස් පෙන්වා දෙන්නේ දැනට අපට තියෙන එකම විසඳුම මේ පමණක් වන බවයි. මේ අතරේ රූබන් විශාල ඉන්ධන කෑන් එකක් සූදානම් කරගන්නවා. ඔහු පසුපසා ඩොනල්ඩ්ට රූබන් කියන්නේ කරන්න ඕන දේ මම දන්නවා. ඔයාට සැකනම් රයිෆල් එක දික් කරගෙම මා පස්සෙන් එන්න කියලා. මේ අතර කුසියේදී වැලේරියා එලන් සමග තනිව සිටි පුද්ගලයන්ගේ සිටියමක් සහ ලයිස්තුවක් සෑදීමට උත්සාහ කරනවා. ඒ ඝාතකයා දැන් ඉන්නේ කා තුලද කියන එක ගැන දල නිගමනයකට එන්න. ඒ අතරේ නවාරෝ නිවසට ගිය රූබන් සිලෝව වටකර ඉන්ධනවත් කරලා ඒකට ගිනි දැල්වනවා. ටිකකින් මහා ගිනි ජාලාවක් නිර්මාණය වෙලා සිලෝව මුළුමනින්ම දවා දමනවා. ඒත් නොසිතූ විදිහට ගින්න නිවී ගොස් ගස තවමත්
නොනැසී පවතිනවා. ඒත් හදිසියෙම මෙතනට දුවගෙන එන මැග්නප් කියන්නේ ඔයාලට ගහ මෙහෙම විනාශ කරන්න බෑ. ඒත් කරන්න පුළුවන් තව එක දෙයක් තියෙනවා. ඔහු එහෙම කියන්නේ ට්‍රැවිස්ගෙන් ගලවාගත් තීරයේ සහිත මාලය ඔවුන්ට පෙන්නමින්. මේ වෙනකොට ආලෝගී සිරුරේ ඉන්න හාබින්ගර් සටහනක් නිර්මාණය කරමින් තමයි හිටියේ. ඒක හරියට සිග්සැග් රේඛා කාණ්ඩයක් වගේ. ඒවා පරීක්ෂා කරද්දී මෙරිල්ට හැඟුණේ හාබින්ගර් යම්කිසි සිතියමක් ඇඳීමට උත්සාහ කරන බව. කොහොම හරි පොතක සිතියම් දුසින් ගණනක් ගලපා පරීක්ෂා කිරීමෙන් පස්සේ අවසානයේදී මෙරිල් ආලෝගී චිත්‍ර සටහන බෙල් නැප් කියන කන්දට සමාන බව තේරුම් ගන්නවා. ඒ අතරේ වැලේරියා නික්ලස්ව ගෙදරින් එළියට එක්කගෙන යන්නේ ඝාතකයා කවුද කියලා Taman දන්න බව පවසමින්. පස්සේ ඇය ඔහුව නිල් රේඛාවේ අයිනටම එක්කගෙන ගිහිල්ලා එලන්ගේ කාමරයෙන් සොයාගත් සංසුන් කාරකයේ සහ පිහිය ඔහුට ලබා දෙනවා. පස්සේ වැලේරියා ඇගේ මුඛේ විවෘත කර ඝාතකයාව නික්ලස් වෙත මාරු කරනවා. ඝාතකයා ඇතුළු නික්ලස් තම මවව රේඛාවට උඩින් තල්ලු කරන්නේ කිසිම හිතක් පපුවක් නොමැතිව. පස්සේ මුකුත්ම නොවුණු ගානට ඔහු ගේ ඇතුළට යනවා. නවාරෝ නිවසේදී මැග්නප්ගේ උපදෙස් පරිදි රූබන් ට්‍රැවිස්ගෙන් ලබාගත් දේදුණු දියරය පානය කරනවා. ඒ අනුව දැන් ඔහුට වශී නොවී කස ළඟට යා හැකි. ඔහු ග්ලව්ස් දාගෙන හිටියත් කසෙන් අත්තක් කඩා ගැනීම ලේසි වෙන්නේ නැහැ. ඔහුට දැනෙන්නේ ලොකු වේදනාවක්. ඒත් අමාරුවෙන් අත්තක් කඩාගත් රූබන් ඒක මිතුරන් වෙත අරගෙන එනවා. පස්සේ ඒ අතු කෑල්ල බෝතලයකට දැමූ සෙනින් දියරයක් බවට පත් වෙනවා. මේ අතර නිවස ඇතුළතදී ආලෝ සහ මෙරිල් ඝාතකයා සොයාගන්නේ කොහොමද කියලා කල්පනා කරමින් තමයි ඉන්නේ. මේ වෙලාවේ වීදුරු බෝල වහලා තිබ්බ කෝප්පේ දකින ආලෝට හොඳ අදහසක් එනවා. ඒ ඝාතකයාව එක තැනක කිර කරන්න. ඒත් එක්කම ජනේලයට යමක් වැදුණු නිසා මෙරිල් පිටත රිබී බලද්දී ඇයි දකින්නේ නික්ලස්. මේ වෙලාවේ ඔහු ඇයට අතින් සංඥා කරලා කියන්නේ එළියට එන්න කියලා. ඉතින් ඇය එළියට ආවත් එයා දන්නේ නැහැ නික්ලස්ට ඝාතකයා ඇතුල් වෙලා හිටිය බව. මෙතනදී නික්ලස් මෙරිල්ට කියන්නේ තම මව තමයි ඝාතකයා කියලා. ඇය තමව අල්ලා ගැනීමට උත්සාහ කළ බවත් ඔහු කියනවා. සාක්ෂි විදියට ඔහු පෙන්වන්නේ පිහිය සහ සංසුන් කාරක දියරේ. මේ සංසුන් කාරකය කියන්නේ ටික වෙලාවකට මිනිසුන් අඩපණ කළ හැකි එන්නත. මේ කතාව අතරේ නික්ලස් මෙරිල්ව ඔහුට ලං කරගෙන ඝාතකයා ඇයට මාරු කරනවා. වාහකයෙක් වූ මෙරිල් සැනෙකින් නික්ලස්ට කලකින් පහර දෙනවා. මේ සිදුවීම් සියල්ලම උඩ තත්ත්වයේ ඉඳන් ආලෝ බලාගෙන හිටියේ. ඔහු වහම තම දෙමව්පියන්ට මේ සිදුවීම ගැන දැනුවත් කරනවා. ඒ අතරේ මෙරිල් නිවසට ඇතුල් වෙනවා. මේ වෙලාවේ මැගී මෙරිල් ඉදිරියට එන්නේ තුවක්කුවක් දික් කරගෙන. දැන් මෙරිල් ඝාතකයාගේ පාලනයේ සිටිනවා වගේම ආලෝව තමාට ලබා දෙන ලෙස බල කරනවා. මැගී ඒක ප්‍රතික්ෂේප කිරීම නිසා ඝාතකයා මෙරිල්ව මරා දමන බවට තර්ජනය කරනවා. මැගී ආයුධය බිම තැබීමත් සමග ඝාතකයා උත්සාහ කරන්නේ ආලෝව හොයාගන්න. මේ වෙලාවේ හැංගිලා හිටපු ජේම්ස් පැනපු ගමන්ම මෙරිල්ව අල්ලා ගන්නවා. වහම ක්‍රියාත්මක වෙන මැගී මාස්ක් එක දාගෙන මේ වෙනකොටත් වතුර පුරවා තිබූ ටබ් එකේ මෙරිල්ව ගිල්ලවනවා. මේ වෙලාවේ මෙරිලුත් ලේසියෙන් වැඩේ අතාරින්නේ නැහැ. ලොකු සටනක් දෙනවා. එක අවස්ථාවක ජේම්ස්ගේ මාස්ක් එකත් ඇය කලවා දමනවා. ටික වෙලාවකින් මෙරිල්ගේ තැඟලීම අඩු වෙනවා. දැන් ඇයගේ හුස්ම නැවතිලා. ඒත් සැනකින් අම්මයි තාත්තයි වහම මෙරිල්ව ටබ් එකෙන් එළියට ගන්නවා. පස්සේ මැගී CPR නැත්තම් කෙනෙකුගේ හෘද ස්පන්දනය නතර වූ විට සිදු කරන ප්‍රතිකාරය වහම මෙරිල්ට ලබා දෙනවා. මුලින්ම මේ ප්‍රතිකාරය සාර්ථක වෙන්නේ නැහැ. ටික වෙලාවකින් මැගී හඬන්නට පටන් ගන්නේ තම දියණිය මිය ගියදයි ඇති වූ බලවත් සැකය නිසාමයි. මැගීගේ නොනවතින උත්සාහය නිසාම ටික වෙලාවකින් මෙරිල්ට සිහිය ඇවිත් ඇය ප්‍රකෘති තත්ත්වයට පත් වෙනවා. ඒත් මාස්ක් එක ඉවත් වීමත් සමග අවාසනාවන්ත ලෙස ජේම්ස්ට ඝාතකයා ආවේශ වෙමින් තමයි ඉන්නේ. මේ වෙලාවේ ජේම්ස් තමව පාලනය කර ගැනීමට ලොකු අරගලයක් කරනවා. ජේම්ස් කෑ ගහලා කියන්නේ සියලු දෙනාටම කාමරයෙන් එළියට දුවන්න කියලා. මේ වෙනකොට එළියේ හිටිය අනිත් කට්ටිය ඔක්කොම එකතු වෙලා තමයි හිටියේ. දේදුණු දියර පාජනය දකින ආලෝ කියන්නේ අපි ඉක්මනින් මෙතනින් පිටව යා යුතු බවයි. මේ වෙලාවේ රූබන් ජේම්ස් සහ ඔහුගේ පවුලේ පැමිණෙනතුරු බලා සිටින අතරේ අනිත් අයට යන ලෙස පවසනවා. කණ්ඩායම එළියට යනකොට තමයි ඔවුන් වැලේරියාගේ ශරීරය දකින්නේ. මේ වෙලාවේ නික්ලස්ට දැනෙන්නේ පුදුම වේදනාවක්. ඒත් මේ කිසිවක් ඔහු හිතාමතා කළ දෙයක් නොවේ. මේ අතරේ ආලෝට අදහසක් පහළ වෙලා අනිත් කට්ටියගෙන් වෙන් වෙලා තුවන්න පටන් ගන්නවා. මේ
මේ අතරේ ඝාතකයා ජේම්ස් අල්ලාගත් පසු ඔහු පිහියෙකුත් රැගෙන ආලෝ හොයාගෙන එළියට පැමිණෙනවා. එළියට ජේම්ස් වෙතට රූබන් කඩාපනින අතර කෙටි වේලාවකින් ජේම්ස් රූබන්ව යටත් කරගන්නේ හිස පොළොවට කිහිප වාරයක් ගසා දැමීමෙන්. රූබන්ව මරා දැමීමට පෙර මැගී ඔහුට බාධා කරන්නේ අනතුරු ඇඟීමේ වෙරිලක් තබමින්. ඒ අතරේම ආලෝ ජේම්ස්ට කතා කරන අතර ජේම්ස්ගේ අවධානය යොමු වෙන්නේ ආලෝ වෙතටයි. මේ වෙලාවේ මැගී ඔහුට වෙඩි තැබීමට සූදානම්වත් එක ඇයට කරන්න පුළුවන්කමක් ඇති වෙන්නේ නැහැ. ආලෝ ජේම්ස් අශ්වගාල ඔස්සේ උඩුමහලට ගෙන යන අතර එහිදී ආලෝ ඔහුගේ අවධානය වෙනතකට යොමු කරනවා. ඒ වාසින් මැගී ජේම්ස්ට සංසුන් කාර්ග දීරේ එන්නත් කරනවා. මේ වෙලාවේ මැගී ආලෝ රැගෙන පැන යාමට හැදුවත් ආලෝ බඹරා සහ තේ කෝප්පේ ඇයට මතක් කරනවා. කෙටි වෙලාවකින් ජේම්ස්ද පහළ මාලයට පැමිණෙන අතරේ ඝාතකයා මැගී වෙත මාරු වීමටයි උත්සාහ කරන්නේ. වහාම ක්‍රියාත්මක වන මැගී සංගවාගෙන සිටි පිහියකින් ජේම්ස්ගේ පාදයට පියෙන් අනිනවා. ඒත් ජේම්ස් වැඩේ අතාරින්නේ නැහැ. මැගීට ආයෙත් පහර දෙනවා. ඒත් මැගී ක්‍රමානුකූලව කල්යල් බලා ජේම්ස් විශාල ශීතකරණයක් ඇතුළට වේගයෙන් තල්ලු කරනවා. පස්සේ ෆ්‍රිජ් එකේ දොර වසා දමනවා. ජේම්ස් ෆ්‍රිජ් එකේ දොර විවෘත කිරීමට උත්සාහ කළත් රූබන් පැමිණ අධිශීතකරණය වසා තැබීම සඳහා බර දේවල් ඒ මත තබලා මැගීට උදව් කරනවා. මේ වෙලාවේ මෙරට ඇගේ පියාගේ කෑ ගැසීම ඇසී ඔහුව නිදහස් කිරීමට ඉල්ලා හඬා වැළපුණත් මැගී ඇයව ඇදගෙන අහකට යන්නේ එහි ඇති භයානකකම දන්නා නිසා. අන්තිමේදී ජේම්ස්ගේ කෑගැසීම නතර වෙන්නේ ඔහු මිය ගොස් ඇති බවත් පිටසක්වල ඝාතකයා දැන් කොටි වී ඇති බවත් අපට පෙන්වමින්. ඊට පස්සේ මැග්නබ්, ඩොනල්ඩ්, රූබන් ඇතුළු හැමෝම දේදුණු දීරය ටික ටික පානය කර නිල් පාටේර ක්‍රොස් කරනවා කිසිම උපද්‍රවයකින් තොරව. කෙසේ වෙතත් එලන් ගෙදර නවතින්න තීරණය කරනවා. ඒ සතුන් බලා ගන්න කෙනෙක් නොමැති නිසා. එලන්ගේ බලාපොරොත්තුව මැගී සහ අනිත් අය මෙම භයානක ගැටලුවට විසඳුමක් සමග ආයෙත් ඇයව බැලීමට පැමිණීමයි. බොහොම හැඟීම්බර සමු ගැනීමකින් පස්සේ කණ්ඩායම ඕල්සන්ගේ වෑන් රථයෙන් පිටත් වෙනවා. මගදී ආලෝ කියන්නේ හාබින්ගරට යන්ත්‍රය ක්‍රියාත්මක කිරීමට බෙල්ක්නැප් හන්දට යා යුතු බවයි. ටික දුරක් ඉස්සරහට යද්දී ගැහැණියක් සහ පිරිමෙක් ඔවුන්ව නවත්වනවා. මේ දෙදෙනා ඔවුන් හඳුන්වා දෙන්නේ කැරෝල් සහ මයිලෝ කියලා. ඇත්තටම මේ දෙදෙනා මැක්නබ්ගේ මිත්‍රයන් දෙදෙනෙක්. මේ දෙදෙනා කණ්ඩායමට දෙයක් පෙන්වන්න හදනකොටම හදිසියේ පැමිණෙන තැඹිල් පාට මෝටර් රථයක් මේ දෙදෙනාව හප්පා මරා දමනවා. ඒ කාර් එක ඩ්‍රයිව් කරන්නේ මැක්නබ්ගේ හිටපු සහකරුවන හේඩන්. ඔහු සමග කාන්තාවක් සිටින අතර ඔවුන් විසින් මරා දැමූ දෙදෙනා ඝාතක පිරිසක් වලින් විසින් පාලනය කර ඇති බව ඇය මේ වෙලාවේ පැහැදිලි කරනවා. හේඩන් ඔවුන්ගේ බෑග් විවෘත කිරීමෙන් සිප් ටයිස් සිහි නැති කිරීමට කෙටමින් සහ දේදුණු දිරේ පාජනයක් තිබීමෙන් ඔහු ඒ බව ඔප්පු කරනවා. කාන්තාව තවදුරටත් ඔවුන්ට පවසන්නේ ඝාතකයන් අවදිවීමට පටන්ගෙන ඇති බවත් හැම තැනම ඔවුන් විසිරී සිටින බවත්. ඒ වගේම දැන් ඔයාලට තනියම ගමන් කරන්න පුළුවන් වුණත් ඒන් අනතුරු වැඩි බවත් ඒ නිසා අපි එක්ක යා හැකි බවත් ඒ තීරණය ඔයාලා සතු බවත් කියා සිටිනවා. මේ වෙලාවේ මැගී ඔවුන්ට පවසන්නේ සිදුවන්නේ කුමක්ද යන්න පැහැදිලි කරන තුරු ඔවුන් කොහේවත් නොයන බවයි. ඉතින් මෙන්න මේ විදියට ටීකප් TV සිරිස් එකේ පළමු සීසන් එක අවසන් වෙනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඒක අපිට ලොකු ශක්තියක් වෙනවා. ඒ වගේම channel එක subscribe කරලා share කරන්න අමතක කරන්න එපා. මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.